ඔබට පණිවිඩයක් තියෙනවා. මොකක්ද? මම කිව්වොත් දෙවියන් වහන්සේ ඔබට කියනවා උන්වහන්සේත් එක්ක සමගි වෙන්නට කියලා. මොකක්ද මේ සමගිකම? උන්වහන්සේත් එක්ක සමගිකම. දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ඒකජාතක පුත්‍රයාණන් වෙන අපේ ස්වාමීන් වන යේසුස් වහන්සේව ඇයි මේ ලෝකයට එව්වේ? ඇයි යේසුස් වහන්සේ කුරුසේ පූජා වුණේ? ඔබ මේ ගැන හිතලා තියෙනවද? උන්වහන්සේ පූජා වුණේ අපිව පෞකාරයන් වෙච්ච ඔයාව මාව දෙවියන් වහන්සේට සමගි කරවන්න. ක්‍රිස්තුස් වහන්සේ තුල දෙවියන් වහන්සේගේ ධර්මිෂ්ඨකමට අපිව ගේන පිණිස. ඉතින් මේකයි මේ සමගිකම කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දෙවියන් වහන්සේට සතුරුව හිටියා. ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුල ගැලවීම ලැබපු කෙනෙක් නම් ඔයා දැන් දෙවියන් වහන්සේත් එක්ක සමගි වෙලායි ඉන්නේ. ඒ වගේම අපිට මේකෙන් තේරුම් ගන්න පුළුවන් තව පැත්තක් තියෙනවා. ඔයයි මමයි සමගි වෙලා ඉන්නවා වෙන්න පුළුවන් දෙවියන් වහන්සේට. නමුත් තවමත් දෙවියන් වහන්සේත් එක්ක සමගි නොවුන කොටසක් අපි අතරේම ඉන්නවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේව නාඳුනන යේසුස් වහන්සේට තමන්ගේ ජීවිතය පූජා නොකරපු කොට්ටාශයක් තවමත් අපි අතරේ මේ සමාජයේ ඉන්නවා. ඒ කියන්නේ ඔවුන් තවමත් දෙවියන් වහන්සේත් එක්ක සමගි වෙලා නැහැ. එහෙම නේද? අපි දකිනවා 2 කොරින්ති පොතේ මේ ගැන පාවුල්තුමා කතා කරනවා මේ සමගි කිරීමේ පණිවිඩය ගැන. මේ සමගි කිරීම උන්වහන්සේ අපිට දුන්නා වගේම සමගි කිරීමේ වචනයත් ඒ කියන්නේ දේව වචනය. මේ වචනේ පුරාවට තියෙන්නේ දෙවියන් වහන්සේත් එක්ක අපව සමගි කිරීම. ක්‍රිස්තුස් වහන්සේගේ ඒ කුරුස පූජාව ගැන. ඒ වගේම තමයි දෙවියන් වහන්සේගේ උතුම් වූ ප්‍රේමය ගැන. ඉතින් මේ සමගි කිරීමේ වචනය උන්වහන්සේ අපිට දීලා තියෙනවා. ඉතින් ඒ නිසා ගැලවීම ලැබපු ඔයත් මමත් අපිට තියෙනවා වගකීමක්. ඒ කියන්නේ මොකක්ද? අපි ක්‍රිස්තුස් වහන්සේගේ තානාපතියව ඉන්නවා. ක්‍රිස්තුස් වහන්සේගේ තානාපතියෝ කියලා කියන්නේ කවුද? ඒ කියන්නේ දෙවියන් වහන්සේ අපිට කියනවා මේ දෙවියන් වහන්සේත් එක්ක සමගි වෙන්න කියලා ඒ පණිවිඩය මිනිසුන්ට ගෙනියන්න කියලා. එහෙම අපි ඇත්තටම දෙවියන් වහන්සේගේ වචනේ කියලා තියෙනවද කියලා අපි බලමු පොඩ්ඩක්. 2 කොරින්ති පොතේ අපිට කියනවා එබැවින් දෙවියන් වහන්සේ අප ලවා ඉල්ලන්නාක් මෙන් අපි ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් තානාපතියෝව සිට දෙවියන් වහන්සේ හා සමගි වෙලා යයි ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් නුඹලාගෙන් ඉල්ලමුව. එදා පාවුල්තුමා මේ ආකාරයෙන් ඒ සෙනගගෙන් ඉල්ලුවා. ඒ වගේම අද දවසේ උන්වහන්සේගේ ඒ සමගිය